පළවෙනි දේ තමන්ගේ සතියක් හරියට අඳුරගන්න. හරි. ඒ කියන්නේ සතියක මනුස්සයෙකුට තියෙනවා පැය 168ක්. ඔයාට තියෙන්නෙත් ඔය පැය 168මයි, මට තියෙන්නෙත් ඔය පැය 168මයි. ඔයාලගේ බැච් එකේ ලංකාවේ පළවෙනියා වෙන්න වැඩ කරමින් ඉන්න ළමයාට තියෙන්නෙත් ඔය 168මයි. ඊලොන් මස්ක්ට ලෝකෙ මේ වෙලාවෙ ඉන්න ධනවත්ම මනුස්සයාට තියෙන ඔය පැය 168ම තමයි. වෙනස් වෙන්නේ මේ පැය 168 අපි යුටිලයිස් කරන විදිය, ඒක අපි පාවිච්චි කරන විදියයි වෙනස් වෙන්නේ. මම වුණත් අදටත් වැඩ කරන්නේ මෙහෙම. ඒ ලෙවල් කාලේ තමයි මේ විදිහට වැඩ කරන්න පටන් ගත්තේ මම. අදටත් මම වැඩ කරන්නේ ඔය විදිහට තමයි. දවසකට ඕගොල්ලන්ට තාමත් පැය 6ක් නිදාගෙන මේ වැඩේ කරන්න පුළුවන්. මේ දැන් ඕගොල්ලෝ මේවා හදන්න කම්පියුටර් ඕන, ලැප්ටොප් ඕන, එහෙම එකක් නෑ. අපිත් ඒ කාලේ කොළ කෑල්ල හදපුවා තමයි පස්සේ පස්සේ කාලවල මෙහෙම මේ වෙනස් කරන්න තියෙන්නේ. අර මේ වලදී රිපීටිං අනම් මනම් එක මෙහෙම දැන් මේ තියෙන්නේ මගේ සාමාන්‍ය සතියකට අදාළව ඔය වගේ ෆොටෝ කෑලි මම හදාගෙන තියෙන විදිහ. සාමාන්‍යයෙන් අපි කියන්නේ පැය 30ක් වගේ ඉතුරුයි නම් සතියට Tamanට තනියෙන් වැඩ කරන්න ඒක හොඳටම ඇති කියලා කියන්නේ. ගොඩක් ළමයි හිතන්නේ නිදි මැරුවම තමයි පුළුවන් වෙන්නේ කියලා. ඔය නිදි මැරුවම පුළුවන් වෙනවා කියලා හිතාන ඉන්න අය. ඒ කියන්නේ ඔයාලා සමහරක් වෙලාවට දැන් අපරාධේ පාඩුව ඊයේ නින්ද ගියානේ, ඊයේ පැය 7ක් නින්ද ගියා, ඒක හින්දා තමයි ඊයේ වැඩ කරන්න බැරි වුණේ කියලා සමහරු කියනවා. ඊයේ ඕගොල්ලෝ ඇහැරිලා ඉන්න වෙලාවේ වැඩ කරන්න පුළුවන්කම තිබිලා වැඩ කරන්න බැරි වෙච්ච පැය ගාන ගණන් හදන්නකෝ. ෆෝන් ඔබ ඔබ ඉඳලා ටීවී හරි ගේම් හරි ගහ ගහ ඉඳලා යාළුවෝ එක්ක කියව කියව ඉඳලා ඔහේ නිකන් මොකුත් නොකර අර පටන් ගන්න නිකන් බෑ වගේ හිතෙන නෑ, ඇඳට වෙලා ඉඳලා දැන් වැඩ කරන්න ඕන කියලා හිත හිත ඉන්න වෙලාවදී ඒවට කියපු වෙලාව බලන්න පැය 4 5 තියෙනවා එතන. ඊට පස්සේ ඒක සබ්ජෙක්ට් තුනට බෙදන්න. පැය 10ක් වගේ නෙන්නේ. දැන් එක සබ්ජෙක්ට් එකකට සතියට තනියෙන් වැඩ කරන්න පැය 10ක් වගේ එනවා. දැන් වැඩ ගොඩ ගැහිලා ඉන්න ළමයෙක් නම් මං එහෙම හිතලා තමයි පොදුවේ කතා කරන්නේ. ඒක ඇතුලේ හැමෝටම ගන්න දේවල් තියෙනවා. ළමයෙක් හිතයි මගේ වැඩ ගොඩ ගැහිලා නෑනේ, එතකොට මං මොකද කරන්න කියලා. අවුලක් නෑ, ඔයාටත් මේ කියන එක ඇතුලේ අනිවාර්යෙන් ගන්න දෙයක් තියෙනවා. හරි. අපි හිතමු වැඩ ගොඩ ගැහිලා සහ ඉස්කෝලේ යන්නත් තියෙනවා, පන්ති යන්නත් තියෙනවා. පන්ති ගිහිල්ලා ගෙදර එද්දි මහන්සි, ඒ හින්දා රෑට වැඩ කරන්නත් බෑ. ඒ කියන්නේ ඉස්කෝලේ ඉඳන් දවල්ට වැඩ කරන්න බෑ, පන්ති ඉඳන් හවස වැඩ කරන්න බෑ, මහන්සි ඉඳන් රෑට වැඩ කරන්න බෑ. සතියේ දවස් පහක් ඉස්කෝලේ තියෙනවා, සමහරක් දවස්වල හවස පන්ති තියෙනවා, සමහරක් දවස්වල හවස මොකුත් වැඩ නෑ. සහ අනිත් පැත්තට සෙනසුරාදා ඉරිදා වගේ දවස්වලත් ඒත් ගොඩක් වෙලාවට පන්ති තියෙනවා. මොකද කරන්නේ? වැඩ කරන්න වෙලාවකුත් නෑ. ඒ හින්දා සහ ඒ හින්දා දැනට යන වැඩවලට බාධාවක් තියෙනවා. අනිත් ප්‍රශ්නේ තමයි මේ වෙනකන් කරන්න තිබුණු වැඩවලත් ගොඩ ගැහිච්ච වැඩ ගොඩාක් තියෙනවා. එව්වත් හදා ගන්න තියෙනවා. සමහරක් වෙලාවට ටර්ම් ටෙස්ටුත් ඇවිල්ලා ඒකත් හොම්බෙන්ම ගිහිල්ලා ගෙවල් වල බැනුම් අහන ගමන් මේ ඉන්නේ. අර ඔය වගේ අමුතු අමුතු ප්‍රශ්න ගොඩක් තියෙනවා. සහ වැඩ කරන්න ගියම වැඩ කරන්න තේරෙන්නේ නෑ. ඒ කියන්නේ පාඩම් කරනවා කියලා මොකද්ද කරන්න ඕනේ කියලා තේරෙන්නේ නෑ. කොහෙන් පටන් ගන්නද කොහෙන් ඉවර කරන්නද තේරෙන්නේ නෑ. වැඩ කරන්න ගියාම නිදිමතයි. වැඩ කරන්න හිතෙන්නේ නෑ. සිහිය එක තැනක නෑ. ඔය වගේ තියෙනවනේ ඔයගොල්ලන්ට ආවේණික ප්‍රශ්න ටිකක්. අපි මුලින්ම මේ ටික ලියා ගන්න මොකද්ද කරන්න කියලා බලමු. හරි. පළවෙනි දේ ඔයාලා හරියට ඔයාගේ සතියේ මොකක්ද වෙන්නේ කියන එක දැනගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙමනේ හරිද? මේ වෙනකන් ඉතිහාසයේ හැම අවුරුද්දකම ළමයි 2000කට කිට්ටු ගාණක් මෙඩිසින් ගියා. තව 2000කට වැඩි ගාණක් ඉංජිනේරින් ගියා. ඒ හැම ළමයාම වගේත් ඕගොල්ලෝ වගේම ඉස්කෝලෙත් ගියා. ඔයාලා වගේම පන්තිත් ගියා. එයාලටත් මහන්සි දැනුණා. හැබැයි ඒගොල්ලෝ මේක කරා. ඉතින් ඔයාට ඔය කියන හේතු කිසිවක් මේක නොකර ඉන්න හේතු වෙන්නේ නෑ. සමහරක් මිනිස්සු හේතු කිය කිය වැඩ මග අරින්න තෝරගන්නවා. සමහරක් මිනිස්සු හේතු කියන එක පැත්තකට දාලා. ඒ කියන්නේ ඔයාලට හේතු කියන්න පුළුවන් කියලා වුණාම ඕන තරම් හේතු කියනකොට මිනිස්සු නිකන් අනේ ඒකනේ නේද වගේ අහන් ඉන්නවා. හැබැයි ඔයා හැරිලා යන වෙලේ ඉඳන් හිනා වෙනවා ආයේ නෑ. බල්ලට වගේ දාලා හිනා වෙන්නේ. ඒ කියන්නේ ඔයාලා හේතු කියද්දි ඔයාලට හිතෙනවා දැන් මම හේතු කිව්ව හින්දා අවුලක් නෑ කියලා. බාර සවුත්තු වැඩක් තමයි Tamanට දෙයක් බැරි වුණාම ඒක වහගන්න හේතු කියන එක. ඊට වඩා නම්බුයි මට බැරි වුණා මට බෑ කියලා නිකන් ඉන්න එක. හේතු කියන තැනට නම් නෝන්ජල් වෙන්න එපා ඈ. හේතු කියන්න ඕන කෙනෙකුට පුළුවන්. සහ ඔය හේතු හැමෝටම තියෙනවා. හැමෝම සෙල්ලම් කරන්නේ මේ පිච් එකේ තමයි. මේ පිච් එකේ තැන් තැන් වල වලවල් තියෙනවා හැම එකටම. මේක වෙනස් නෑ හැමෝටම මේ පිච් එකේ එහෙමයි. සමහරක් තැන් එරෙනවා. එහෙම තියෙනවා. සමහරක් තැන් හොඳට තියෙනවා. එහෙම තමයි. හැම කෙනාගේම මේ ග්‍රවුන්ඩ් එක මේ පිච් එක ඕක තමයි. වෙනස් වෙන්නේ ඕගොල්ලෝ ඒක ඇතුලේ සෙල්ලම් කරන එක. ඔයාලා පිච් එකේ වලකට දෙකකට නම් මේක හරියන්නේ නෑ මං නතර කරලා ගෙදර යනවා අද සෙල්ලම් කරන්න බෑ නම් ඔයාට ගෙදර යන්න තමයි වෙන්නේ හැමදාම. මොකද පිච් එක වෙනස් වෙන්නේ නෑ ඔයා වෙනස් වුණොත් මිසක්. එහෙම නැතුව මොන වලවල් තිබ්බත් කමක් නෑ මං මේ ගේම ගහනවා කියලා වලවල් අඳුරගෙන පුළුවන් හැටියට ඒ වලවල් මග ඇරලා ඒ මැච් එක ඔයා ඒකට ගැලපෙන්න වෙනස් කරලා තමන්ව අභියෝගෙ මට්ටමට උස්සලා තියෙනවා නම් අන්න ඔයාට මැච් එක ගහගන්න පුළුවන් වෙයි. හරිද? මේක ඒ වගේ එකක්. ඒ හින්දා. පළවෙනි කාරණාව ඔළුව හදාගන්න හේතු හැම එකකටම තියෙනවා. ඔයාට නෙමෙයි මේ වෙනකන් ඉතිහාසේ මේක කරලා තියෙන හැම එකාටම ඔයාටත් වඩා භයානක විදිහට මේ හේතු තිබ්බා. ඒ කාලේ ඔන්ලයින් පන්ති කියලාවත් එකක් තිබ්බේ නෑනේ. හැමදේම ෆිසිකලි යන්නවත් ඕනේනේ. ඔයාලට අඩු ගානේ ඉඳලා හිටලා හත එක මොකක් හරි එකට ඔන්ලයින් බලන්න පුළුවන්. ඔන්ලයින් ළමයින්ට කොහොමත් යන එන එකේ ප්‍රශ්නයක් නෑ. ඒතර ඒ ළමයින්ට එහෙම මොකුත් නෑ. පන්තියක් මිස් වුණොත් ආයේ කතන්දර අදාළ නෑ. රෙකෝඩින් අනම් මනම් මොකුත් නෑ. මිස් වුණා තමයි. අර ඔය මොකක් හරි දෙයක් තේරුම් නැති වුණාම YouTube ගිහිලා බලන්න එහෙම මොකුත් එහෙමත් නෑ. ඒ කිසිවක් නැතුව එහෙම ඒ ළමයි කරපු එක ඔයාලට ඊට වඩා තත්ත්ව සෑහෙන්න හොඳයි. ඒතර එහෙම තත්ත්වවල ඕගොල්ලන්ට ඒ හේතු කොහොමත් වලංගු වෙන්නේ නෑ. කොහොම හරි ඔයාලා හොයාගන්න ඕනේ ඒ හේතු අභිබවා ගිහිල්ලා මේක හරි ගස්ස ගන්න විදිහ. මොකද්ද ඒකට කරන්න ඕනේ? පළවෙනි දේ තමන්ගේ සතියක් හරියට අඳුරගන්න. හරි. ඒ කියන්නේ සතියක මනුස්සයෙකුට තියෙනවා පැය 168ක්. ඔයාට තියෙන්නෙත් ඔය පැය 168මයි, මට තියෙන්නෙත් ඔය පැය 168මයි. ඔයාලගේ බැච් එකේ ලංකාවේ පළවෙනියා වෙන්න වැඩ කරමින් ඉන්න ළමයාට තියෙන්නෙත් ඔය 168මයි. ඊලොන් මස්ක්ට ලෝකේ මේ වෙලාවෙ ඉන්න ධනවත්ම මනුස්සයාට තියෙන ඔය පැය 168ම තමයි. වෙනස් වෙන්නේ මේ පැය 168 අපි යුටිලයිස් කරන විදිය. ඒක අපි පාවිච්චි කරන විදියයි වෙනස් වෙන්නේ. ඒක වෙනස් වෙන්නේ නෑ. මේක වෙනස් වෙන්නේ නෑ, අරක වෙනස් වෙන්නේ. මුලින්ම ඔයා හරියට ඔයාගේ පැය 168න් දැනට නිශ්චිත වශයෙන්ම අයින් වෙලා ගිහිල්ලා තියෙන පැය ගාන කොච්චරක්ද කියලා බලන්න. දවසකට ඕගොල්ලන්ට තාමත් පැය 6ක් නිදාගෙන මේ වැඩේ කරන්න පුළුවන්. මං කියන්නේ අනිවාර්යෙන් පැය 6 නිදන්න ඕනේ නෑ. පැය 5න් වගේ වුණත් අවුලක් නෑ. නමුත් ඔයාට පැය 6ක් වගේ හොඳ නින්දකුත් අරගෙන තේරුමක් නැතුව නිදි මරන්නෙත් නැතුව තමන් ඇහැරිලා ඉන්න වෙලාව හරියට කළමනාකරණය කරා නම් ඔයාලට මේක කරන්න පුළුවන්. එහෙනම් නින්ද කැප කිරීම නෙවෙයි වැඩේ ඈ. ගොඩක් ළමයි හිතන්නේ නිදි මැරුවම තමයි පුළුවන් වෙන්නේ කියලා. ඔය නිදි මැරුවම පුළුවන් වෙනවා කියලා හිතාගෙන ඉන්න අය ඒ කියන්නේ ඔයාලා සමහරක් වෙලාවට දැන් අපරාධේ බලන්නකො ඊයේ නින්ද ගියානේ ඊයේ පැය 7ක් නින්ද ගියා ඒක හින්දා තමයි ඊයේ වැඩ කරන්න බැරි වුණේ කියලා සමහරු කියනවා. ඊයේ ඕගොල්ලෝ ඇහැරිලා ඉන්න වෙලාවේ වැඩ කරන්න පුළුවන්කම තිබිලා වැඩ කරන්න බැරි වෙච්ච පැය ගාන ගණන් හදන්නකො ෆෝන් ඔබ ඔබ ඉඳලා ටීවී හරි ගේම් හරි ගහ ගහ ඉඳලා යාළුවෝ එක්ක කියව කියව ඉඳලා ඔහේ නිකන් මොකුත් නොකර අර පටන් ගන්න නිකන් බෑ වගේ හිතෙන නෑ ඇඳට වෙලා ඉඳලා දැන් වැඩ කරන්න ඕන කියලා හිත හිත ඉන්න වෙලාව තියෙන. ඒවට කියපු වෙලාව බලන්න පැය 4 5 තියෙනවා එතන. ඔයාට නිදා ගන්න පැය තමයි ඔළුවට දැනෙන්නේ අර නාස්ති කරලා තියෙන පැය ගාන හිතන්නේ නෑ. ඒ හින්දා හරියට වැඩ කරන්න මේ නිදි මරන්න නෙවෙයි ඕන්නේ. තමන් ඇහැරිලා ඉන්න පැය ගාන නාස්ති වෙන්නේ නැතුව හරියට මේ වැඩේට දෙන්න විතරයි ඕන. හරි කොහොමද ඒක කරන්නේ? මුලින්ම මම මේක ගැන ඉන් ඩීටේල් පැහැදිලි කරලා තියෙන වීඩියෝ එකක් ඒත් YouTube එකට මම දාලා තියෙනවා මීට මාසයකට කලින්. සබ්ජෙක්ට් තුන හරියට බැලන්ස් කරගෙන කාලසටහනකට අනුව වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ කාලසටහනට අදාළ වීඩියෝ එක මේක ඉවර වුණාට පස්සේ බලන්න මං ඔය ටිකේ ලින්ක්ස් එහෙම Telegram channel එකට ආයෙ දාන්නම්. බලලා ඒකේ කියන විදිහට මුලින්ම ෂෙඩියුල් එකක් හදාගන්න. මං නිකන් ඉතාම කෙටියෙන් කියනවා නම් ඒක හදලා ඉවර වුණාට පස්සේ ඔයාට එන්නේ මම වුණත් අදටත් වැඩ කරන්නේ මෙහෙම. ඒ ලෙවල් කාලේ තමයි මේ විදිහට වැඩ කරන්න පටන් ගත්තේ මම. අදටත් මම වැඩ කරන්නේ ඔය විදිහට තමයි. හරි. මේ වෙලාවේ මට පෙන්නන්න කියලා නෑ. මම පෙන්නන්නම් ඕන. අපිට කැමරාවට ක්ලෝස් අප් එකක් ගන්න පුළුවන් හැබැයි කලර්ස් අනම් මනම් වෙයිද දන්නේ නෑ. ටැබ් එක තිබ්බනම් ලේසි මේ මොහොතේ නෑ. ඉන්න බෑ. මම පෙන්නන්නම්. ගන්න පුළුවන්. මේ දැන් ඕගොල්ලෝ මේවා හදන්න කම්පියුටර් ඕන ලැප්ටොප් ඕන එහෙම එහෙම එකක් නෑ. අපිත් ඒ කාලේ කොළ කෑල්ල හදපුවා තමයි පස්සේ පස්සේ කාලවල මෙහෙම මේ වෙනස් කරන්න තියෙන්නේ. අර මේ වලදී රිපීටිං අනම් මනම් එක මේව දැන් මේ තියෙන්නේ මගේ සාමාන්‍ය සතියකට අදාළව ඔය වගේ කොටු කෑලි මම හදාන්න තියෙන විදිහ. ඒ කියන්නේ දැන් ඕගොල්ලන් නම් තියෙන ඉස්කෝලේ පන්ති පාඩම් කරන එකයි නේ දැන් අපිට ඉතින් එක එක ඒවා තියෙනවනේ දැන් ඔය මගේ වෙන වෙන පන්ති වල පරිබාහිර වෙන වෙන මීටින් අනම් මනම් තියෙනවා. ඔය විවිධාකාර අර කාලීනව සෝෂලයිස් වෙන්න අදාළ වැඩ කරන ඒ වගේ දේවල් තියෙනවා. වෙඩින් වලට යන්න වෙනවා සමහරක් වෙලාවට. කාට හරි මොකක් හරි විශේෂ ෆන්ක්ෂන් එකක් තියෙද්දි ඒකට යන්න වෙනවා. නැත්නම් වෙන වෙන ඔය අපි දැන් ටියුෂන් වලින් පරිබාහිරව කරන විවිධාකාර ඉන්වෙස්ට්මන්ට් අනම් මනම් ඒ දේවල් තියෙනවනේ. ඒවට යන්න වෙනවා. ඒ වගේ එක එක ඒවා තියෙනවනේ. ඒ හැම දෙයක්ම මේකට දාලා මේව හදාගෙන තියෙන්නේ. එහෙම නැත්නම් ඔය වගේ වැඩ ගොඩක් මැනේජ් කරන්න කොහොමත් බෑ. ඒතර පළවෙනි දේ ඕගොල්ලන්ට තියෙන්න ඕන හරියට තමන්ගේ සතියට මොකද්ද වෙන්නේ කියලා ෂෙඩියුල් එකක්. එහෙම නැතුව ඒ වෙලේට හිතෙන වෙලාවට ඒ වැඩේ කරනවා, ඒක හිතෙන්නේ නැති වුණාම වෙන වැඩක් කරනවා. අර ඒ වගේ ඒ වෙලාවට බලලා ඔය වැඩ කරන්න බෑ. හරිද? ඒක පළවෙනි කාරණාව. ඔයාලට තියෙන්න ඕන හරියට කොහොමද තමන්ගේ සතියේ වැඩ ටික වෙනස් වෙලා තියෙන්නේ කොහොමද ඒක වෙන් වෙන්න ඕන කියන එකට අදාළ ෂෙඩියුල් එකක්. මේවා ෆෝන් වල අර එම්මෙන් කරන්න පුළුවන්. ඒනට ඔයගොල්ලෝ එහෙම කරන්න යන්න ඕනේ නෑ. ඊට පස්සේ ෆෝන් එක ඔබ ඔබ ඉන්න ඕක කරන්නේ නැතුව. හරි. ඒක කරන්න කියලා ෆෝන් එක ගන්නවා වෙන මොකක් හරි බලනවා. ඊට පස්සේ ඒ වෙලාවම නාස්ති. ඒ හින්දා ඔයාලා ෆෝන් වල ඕක කරන්න යන්න එපා. ටැබ් වල නම් මනම් වල කරන්න යන්න එපා. කොළ කෑල්ලක් අරගෙන සතිය එකපාරක් හදාගන්න. සතිය එකපාරක් හදාගත්තා වැඩේ ඉවරයි. ඒ එකම සතියේනේ ඕගොල්ලන්ට ඉතින් ආය ආය එකම විදිහටනේ දළ වශයෙන් යන්නේ. ඒතර ඒ වගේ එක සතියක් අරගෙන. මේක අර ඉස්කෝලේ යන වෙලාවල් අඳුරු කරලා, නිදා ගන්න වෙලාවල් අඳුරු කරලා, ඇහැරිලා ඉන්න වෙලාවල්, පන්ති තියෙන වෙලාවල් අඳුරු කරලා මුලින්ම ඔය පැය 168න් තමන්ට කොච්චර පැය ගාණක්ද තනියෙන් වැඩ කරන්න කියලා ඉතුරු වෙන්නේ කියන එක බලන්න. එහෙම ගත්තම සාමාන්‍යයෙන් අපි කියන්නේ පැය 30ක් වගේ ඉතුරුයි නම් සතියට තමන්ට තනියෙන් වැඩ කරන්න ඒක හොඳටම ඇති කියලා කියන්නේ. අවම වශයෙන් අපි කියන්නේ පැය 20ක්වත් මේ තනියෙන් වැඩ කරන්නේ මේ පන්තිවත් එහෙම නෙවෙයි, ඉස්කෝලවත් ඒව නෙවෙයි, පේපර් ලියීමත් නෙවෙයි. මේ කියන්නේ තමන් ගෙදර ඉඳන් අර ඒ සතියට අදාළ වැඩ ටික මොනවා හරි, ඒ කියන්නේ ඒ පාඩම බලලා පරණ ඒවල මොනවා හරි ප්‍රශ්න ටිකක් බලලා මොනවා හරි ඒ වගේ අර තමන් තනියෙන් අධ්‍යයනය කරන්නේ වෙන කෙනෙක්ගේ දායකත්වයක් නැතුව. අන්න ඒ වගේ දේවල් වලට පන්තියේ නෝට් එක ආයෙ බලන එක, පන්තියේ පරණ කරපු පාඩමක් ආයෙ බලන එක, පන්තියේ කරපු පේපර් එකේ වැරදිච්ච දේවල් ආයෙමත් තේරුම් අරගෙන තමන් පොඩි අධ්‍යයනයක් කරන එක, නෝට් පෙරලා පෙරලා විවරණ ලියන එක. ඒවා තමයි තනියෙන් වැඩ කරන වෙලාවල් කියලා කියන්නේ. තමන් ඔය විදිහට පැය 168න් නිදා ගන්න වෙලාවල්, පන්ති යන වෙලාවල්, ඉස්කෝලේ යන වෙලාවල් ඒ ටික අයින් කරාට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් පැය 30ක් වගේ තියෙනවා නම් මරු, අවම වශයෙන් 20ක්වත් තියෙනවා නම් ප්‍රමාණවත් තනියෙන් වැඩ කරන්න. ඔයාලට හිතෙනවා ඇති පොඩි වෙලාවක් නේ කියලා. ඉතින් ඒකත් ඇති ඇත්තටම. ඒ කියන්නේ පන්ති ඉස්කෝල නම් මනම් ඒ ටික ඇරුණාම පැය 30ක් තියෙනවා නම් හොඳටම ඇති. ඒතර තමන්ට එච්චරවත් නැත්තම් ඒ කියන්නේ මොකක් හරි තමන්ගේ වැඩ ඇතුලේ අවුලක් තියෙනවා. එක්කෝ තමන් නිදා ගන්නවා වැඩි වෙන්න පුළුවන්. නැත්තම් පන්ති යනවා වැඩි වෙන්න පුළුවන්. සමහර ළමයි අනවශ්‍ය විදිහට පන්ති දෙක තුන යනවා. එහෙම කියලා තමන්ට වැඩ කරන්න වෙලාව නෑ අන්තිමට තනියෙන්. එතකොට ඒක රිසල්ට්ස් වලට මාර බලපෑමක් කරනවා. පන්ති ගොඩ ගොඩ ගියා කියලා රිසල්ට්ස් ගන්න බෑ. තමන් වැඩ කරන එක මාර තීරණාත්මකයි. හරි තෝරා ගැනීමක් අරගෙන ඒකට අනුව වැඩ ටික කරගෙන යන එක විදිහකට. හරි. ගුරුවරයා කවුද කියන එක නෙමෙයි, හැම ගුරුවරයාගේම ඒ ගන්න උන් ඉන්නවා. හැම ගුරුවරයාගේම එහෙම එහෙම එක අවුරුද්දක එක්කෙනෙක්ගේ අයිලන්ඩ් රෑන්ක් යනවා, තව කෙනෙක් ඇවිල්ලා ඒක මාරුවෙන් මාරුවට යනවා. ඒක ළමයි සාම්පල් එකේ කතන්දරයක්. ඒතර ජීවිතේට කවදාවත් අයිලන්ඩ් ෆස්ට් ලා ඇවිල්ලා නැති ගුරුවරයෙකුට එක අවුරුද්දක අයිලන්ඩ් ෆස්ට් කෙනෙක් ඉන්න පුළුවන්. තව අවුරුද්දක නැති වෙලා වෙනම කෙනෙකුට එන්න පුළුවන්. ඒක හම්බු දෙයක් නේ ඒක. ඒ ගොඩාක් රෑන්ක්ද ඒද ඒක හැම ගුරුවරයාම ගාව ඉන්නවා. වෙනස් වෙන්නේ තමන් වැඩ කරන විදිහ. සහ ගුරුවරයාගේ මඟ පෙන්වීමේ යම් බලපෑමක් තියෙනවා. වැඩිපුර අදාළතාවය තමන් වැඩ කරන විදිහේ තියෙන්නේ. ඒ හින්දා හරි එකක් තෝරගෙන ඊට අනුව වැඩ කරගෙන යන ගොඩක් පන්ති ගියා කියලා එහෙම ලකුණු වෙන්නේ නෑ. හරි. ඒ අනුව තනියෙන් වැඩ කරන්න මේ වගේ වෙලාවක්වත් තියෙන්න ඕනේ. ඒතර පන්ති දෙක තුන අනවශ්‍ය විදිහට යනවා නම් ඒවා නතර කරලා හරි කමක් නෑ. තනියෙන් වැඩ කරන්න මේ වෙලාව තියාගන්න. ඊට පස්සේ ඉස්කෝලේ දෙකකට වගේ යන්නේ නෑ නේද? එක ඉස්කෝලේකට යන්නේ. කොහොම හරි මේ ඒක බලලා තමන් ගැලපෙන කොහොම හරි තමන්ට සතියේ වැඩ කරන්න පැය 30ක් තියාගන්න ඕන. ඊට පස්සේ ඒක සබ්ජෙක්ට් තුනට බෙදන්න. පැය 10ක් වගේ එන්න. එතන එක සබ්ජෙක්ට් එකකට සතියට තනියෙන් වැඩ කරන්න පැය 10ක් වගේ එනවා. ඒතර ඕගොල්ලෝ මේ ඔයාලගේ ෂෙඩියුල් එකේ ඒ පැය 10 එක එක ඒවාට බෙදලා, ඒ කියන්නේ දැන් හෙට කෙමිස්ට්‍රි පන්තිය නම් අද රෑ කෙමිස්ට්‍රි බලන්න වගේ දාගෙන මං ඕක අර වීඩියෝ එකේ වැඩිදුර පැහැදිලි කරනවා. ඒක බලලා මුලින්ම තමන්ගේ නැති වෙලාවල් අඳුරු කරලා දාලා ඉතුරු වෙලා තියෙන වෙලාවල් හරියට අරගෙන පැය ගණන් අනුව මැනේජ් කරලා ඕකට ගැලපෙන ෂෙඩියුල් එකක් හදාගන්න. ඒක තමයි අංක එකේ වැඩේ. ඔක තමයි පළවෙනි කාරණාව. හරි. ඒ ගැන වැඩිදුර විස්තර මං දැන් මෙතන කියන්න යන්නේ නෑ. වෙලාව යන නිසා ඕගොල්ලන්ට මං දාපු YouTube video එකෙන් පස්සේ බලන්න පුළුවන්. ඒක හදාගන්න ඕන පළවෙනි දේ..